අයිබෝන් යාළුවනේ සිතු TV YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. කිසිම පෑසුම් උපකරණයක් නැතුව අපි මේ LED bulb එක ඔයාලට රිපෙයාර් කරලා පෙන්නනවා. වැඩි කතා බහක් නැතුව අපි වීඩියෝ එකට යමු. මේ LED bulb එකක් වෙන්දපොලේ හොඳ LED bulb එකක මිල රුපියල් 500කටත් වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ පිළිසිලා තියෙන LED bulb විසි කරලා දාන්න අවශ්‍ය නැහැ. ලේසියෙන්ම රිපෙයාර් කරගන්න පුළුවන්. මුලින්ම අපි පිලිස්සුණු බල්බ් එකක් හොයාගමු. මේ බල්බ් එක දාලා බලමු. මේක නම් වැඩ කරනවා වගේ. අපි වෙනත් බල්බ් එකක් බලමු. කුඩා බල්බ් එකක් තියෙනවා. ඒක දාලා බලමු වැඩ කරනවද කියලා. ඒක නම් වැඩ කරන්නේ නැහැ. ඇතුලේ LED බල්බ් එකක් පිච්චිලා ඇති. අපි චෙක් කරලා බලමු ගලවලා. මේකේ LED බල්බ් ටික චෙක් කරගන්න අපිට මේ වගේ චාර්ජරයක් පාවිච්චි කරන්න පුළුවන්. මේක වෝල්ට් 5යි තියෙන්නේ මේ චාර්ජරේ. මේ වගේ චාර්ජරයක් ඔයාලටත් පාවිච්චි කරන්න පුළුවන් LED බල්බ් ටික චෙක් කරගන්න. අපි දැන් මේකේ කවර් එක ඉවත් කරලා බලමු කොයි බල්බ් එකද වැඩ කරන්නේ නැත්තේ කියලා. මුලින්ම LED බල්බ් එක අපි මේ විදිහට රඳව ගන්නවා. රඳවගෙන චෙක් කරලා බලමු එකින් එක. LED බල්බ් ටික චෙක් කරද්දී ධනරින අග්‍ර හරියට තියන්න ඕනේ. මේ විදිහට ඒ බල්බ් එක නම් වැඩ. අපි බලමු ඊළඟ බල්බ් එක. ඒකත් වැඩ කරනවා. තුන්වෙනි බල්බ් එක බලමු. තුන්වෙනි බල්බ් එකත් වැඩ. ඊළඟට හතරවෙනි බල්බ් එක ඒකත් වැඩ කරනවා. මේකේ කොහේ හරි එක බල්බ් එකක් පිච්චිලා තමයි තියෙන්නේ. අපි සේරම චෙක් කරලා බලමු මේ විදිහට. ඒ බල්බ් එක නම් ඒකත් වැඩ කරනවා. ඊළඟට ඒ බල්බ් එකත් වැඩ. බලමු මේක ඒ බල්බ් එක තමයි පිච්චිලා තින්නේ. ඒක වැඩ කරන්නේ නැහැ. ඒ බල්බ් එකේ තමයි දෝෂය තියෙන්නේ. අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. ඇත්තටම අපේ ගෙවල් වල විසි කරලා තියෙන LED බල්බ් එහෙම විසි කරන්න අවශ්‍ය නැහැ. ගොඩක් ඒවා පහසුවෙන්ම කිසිම වියදමක් කරන්නේ නැතුව හදාගන්න පුළුවන්. මේ පාවිච්චි කරලා. වෙළඳ පොලේ කොහොමත් LED බල්බ් එකක් හොඳ බල්බ් එකක් රුපියල් 500ටත් වැඩි ගාණක් වෙනවා. ඒකින්ද විසි කරන එක තේරුමක් නැහැ. මේ වගේ හදාගත්තොත් ගොඩක් වටිනවා. අපි බලමු අර බල්බ් එක කොහොමද ඒක හදාගන්නේ කියලා. මේ විදිහට පැන්සලක් අරගෙන පැන්සලෙන් මාක් කරගන්න ඉස්සලා බල්බ් එක. නැත්තම් ඒක හොයාගන්න බැරි වෙනවනේ. දැන් බ්ලේඩ් තලයක් අරගෙන LED බල්බ් එකේ ධනරිනාග්‍ර දෙක PCB එකේ තඹ තහඩු වල අග්‍ර දෙක මේ විදිහට සූරන්න ඕනේ. තහඩු කැපෙන්න බෑ. දෙපැත්තෙන් මේ විදිහට සූරලා දාන්න. බල්බ් එක කඩලා දාන්න අවශ්‍ය නැහැ. ගලවන්න අවශ්‍යත් නැහැ. පහසුවෙන්ම අපිට මේ දෝෂය निराකරණය කරගන්න පුළුවන්. මේ විදිහට සූරලා පැන්සල අරගෙන පැන්සලේ තුඩෙන් මේ විදිහට බල්බ් එක වටේට රවුමට අඳින්න තියෙන්නේ. අග්‍ර දෙකේ වදින විදිහට. මේ විදිහට වටේටම අඳින්න රවුමක්. හොඳට තදට රවුමක් අඳින්න.
මේ විදිහට තදට හොඳින් රවුමක් ඇඳගත්තට පස්සේ මේ බල්බ් එක අපි චෙක් කරලා බලමු. දැන් මේක වැඩ කරන්න ඕනේ. මේකෙදි වෙන්නේ මොකද්ද කියලා ඔයාලට මම විද්‍යාත්මකව පැහැදිලි කරලා දෙන්න. ඉස්සෙල්ලාම අපි මේකේ තියෙන දෝෂය निराකරණය කරගෙන ඉමු. දැන් අපි මේකට කප් එකක් දාලා බල්බ් එක චෙක් කරලා බලමු. දැන් නම් බල්බ් එක වැඩ ඔය බලන්න කිසිම වියදමක් නැතුව මේක අපි ගොඩ දාගත්තා. මේ විදිහට ඔයාලගේ විසි කරලා තියෙන බල්බ් ගලවලා මේ විදිහට චෙක් කරලා බලන්න. කිසිම වියදමක් නැතුව පහසුවෙන්ම කිසිම බෞද්ධ එකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. බලන්න කොච්චර පහසුද කියලා. මේ සංසිද්ධිය විද්‍යාත්මකව පැහැදිලි කරනවා නම් මේකෙදි වෙන්නේ මේකේ LED බල්බ් සියල්ලම ශ්‍රේණිගත ක්‍රමයට, ඒ කියන්නේ සීරියස් ක්‍රමයට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. එක් බල්බයක් පිලිසිලා ගියාට පස්සේ මෙම පරිපථය ඕපන් සර්කිට් තත්ත්වයට පත් වෙනවා. ඊට පස්සේ එම LED බල්බය හරහා විද්‍යුත් ධාරාවට ගමන් කරන්න විදිහක් නැහැ. ඊට පස්සේ මෙම බල්බය වැඩ කරන්නේ මේක ඕපන් සර්කිට් තත්ත්වයට පත් වුණාම අපි අර පැන්සලෙන් රවුමට ඇඳහම වෙන්නේ අග්‍ර දෙක අතර පැන්සලේ තියෙන කාබන් හරහා විද්‍යුත් ධාරාවක් යම්කිසි ප්‍රතිරෝධයක් යටතේ ගමන් කරන්න ගන්නවා. ඊට පස්සේ මේක ක්ලෝස් සර්කිට් තත්ත්වයට පත් වෙනවා. ඊට පස්සේ මෙම පරිපථය ක්‍රියා කරන්න ගන්නවා. ඒක තමයි මේකේ විද්‍යාත්මක සංසිද්ධිය. ඉතින් යාළුවනේ ප්‍රයෝජනවත් යමක් ලැබුණා කියලා හිතනවා. අපේ channel එක subscribe කරලා තියාගන්න.